In English. ඉංග්‍රීසි වලින් අපි දෙයක් කරන්න ඕනි කියලා කියන්නේ I should. හරියට මේ වීඩියෝ එක කරන්න කලින් මට හිතුණා වගේ I should do a video about this. මම මේ ගැන වීඩියෝ එකක් කරන්න ඕනේ. I should do a video. I should do. මම කරන්න ඕනේ. ඔයාට මොකක් හරි අදහසක් තියෙනවා නම් අපි කියමු කොහේ හරි යන්න ඕනේ නම් ඔයාට ඒක ගැනත් කියන්න පුළුවන්. We should go to the zoo. අපි zoo එකට යන්න ඕනේ. We should go to the zoo. පොඩි අදහසක් දාන්න. මම නම් කියන්නේ අපි අද රෑට මූවි එකක් බලන්න ඕනේ. We should see a movie. We should watch a movie කියන්නත් පුළුවන්. ඒ වගේම අපි කියමු ඔයාට කාට හරි එන්න කියන්න ඕනේ. පාටි එකකට, ෆන්ක්ෂන් එකකට. අපි කොහොමද මේක කියන්නේ? You should come to the party. ඔයා පාටි එකට එන්න ඕනේ. You should come to the party. ඒ වගේම අපිට මේකෙන් පුළුවන් කෙනෙක්ගෙන් ඔයා මේක කරන්න ඕනේද කියලා අහන්න. අපි ඒක අහන්නේ should you do this? Should you do this? ඔයා මේක කරන්න ඕනේද? Should you do this? අම්මේ අපි අර පාටි එකට යන්න ඕනේද? Should we go to that party? අපි හිතමු ක්ලාස් එකේ සර් මොනවා හරි බෝඩ් එකේ දාලා තියෙනවා. එතකොට අපි අහනවා සර් අපි ඕක ලියන්න ඕනේද? Should we write that? Should we write that? Should we write that? එහෙනම් ඉංග්‍රීසි වලින් දෙයක් කරන්න ඕනේ කියලා කියන්නේ කොහොමද? You should. කරන්න හොඳ නැති දෙයක් නම් ඔයා කියන්න ඕනේ you shouldn't. You shouldn't. ඕක කරන්න හොඳ නෑ. You shouldn't use drugs. You shouldn't drink alcohol. Alcohol බොන්න හොඳ නෑ. You shouldn't drink alcohol. You shouldn't smoke cigarettes. Cigarettes බොන්න හොඳ නෑ. Very dangerous. So කරන්න ඕනේ නම් should. කරන්න හොඳ නැත්නම් shouldn't.